everyone, welcome back to Kitty Plus on. ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ අපේ channel එකකින් ගෙන තවත් brand new episode එකක් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඩයිනෝසර්ලා ගැන. කීප දෙනෙක්ම මට කිව්වා ඩයිනෝසර්ලා ගැන වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් අද අපි පළවෙනි කොටස හැටියට ඩයිනෝසර්ලා ගැන කතා කරන අපි බලාපොරොත්තු වෙන playlist එකක් විදියට episode කීපයක්ම වෙනුවෙන් වෙන් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් comment කරන්න අපිට ඔයාලා අහන්න දකින්න අස් දේවල් ගැන. ඒ වගේම මතක් කරන්න ඕනේ අපේ Facebook group එක ගැන. මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා link එක. එතනින් ගිහිල්ලා ඔයාලට join වෙන්න පුළුවන්. ඉතින් chance එක තියෙනවා ඔයාලට ඔයාලගේ ළඟ තියෙන videos, images අධ්‍යාපනික සම්බන්ධ ඕනම post එකක් එක upload කරන්න පුළුවන්. ඉතින් ආදරෙන් මතක් කරන්න ඕනේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න ගොඩක්ම මේ අධ්‍යාපනික සම්බන්ධ තොරතුරු දැන කියා ගන්න අවශ්‍යතාවය තියෙන කට්ටිය නිසා යාලට පහසු වෙන විදිහට ඔයාලගේ post යොදා ගන්න කියලා මතක් කරන ගමන් අපි යන්නද වීඩියෝ එකට. ඩයිනෝසරයන් නිහිමතින් වඳ වී ගියේ කොහොමද? 20 වන සියවසේදී විද්‍යාඥයන්ට විසඳා ගන්න බැරි වුණු අභිලාෂයක් තමයි මේක. ඒකට නොයෙක් හේතු ඉදිරිපත් වුණා. ඩයිනෝසරයන් වඳ වෙලා ගියේ රෝගයක් වැළඳීමෙන්ද නැත්නම් නිගයක් නිසාද? බඩගින්න ඉඳලාද නැත්නම් කාලගුණ විපර්යාස වලින්ද? ඒ වගේ ගොඩක් තර්ක ඉදිරිපත් වුණා ප්‍රබල සාක්ෂිත් එක්කම. ඉතින් මේ වගේ නිවැරදි දේ කුමක්ද? එතකොට නිශ්චිතව මේගොල්ලන් වඳ වෙන්න හේතුව මොකක්ද කියලා හොයාගන්න බැරි වුණා. නමුත් පසුගිය දවසක මේ අභිරහස විසඳ ගන්න අවස්ථාව උදා වුණා. ඩයිනෝසරයන් නිහිමතින් වඳ වී ගියේ ඇයි කියලා අපිට දැන් හොයාගන්න පුළුවන්. ඩයිනෝසරයන් වඳ වී ගිහිල්ලා තියෙන්නේ මීට වසර මිලියන 65කට විතර කලින් මේ පෘථිවිය කියන්නේ මේ ලෝක ගෝලෙ ගැටිලා තියෙනවා ලොකු උල්කාවක්. ඒ උල්කාව මේ පොළොව ගැටීම ඒගොල්ලන් සඳහන් කරලා තියෙන්නේ පරමාණු බෝම්බ බිලියනයක තරම් ශක්තියක් තියෙන්න ඇති කියලා. විද්‍යාඥයන් තමයි එහෙම කියන්නේ. ඒ අනුව කාලාන්තරයක් තිස්සේ විසඳා ගන්න නොහැකිව තිබුණු මේ ඩයිනෝසරයන් වඳ වී ගියේ කොහොමද කියලා පැනේට පිළිතුරු තමයි මේ හොයාගෙන තියෙන්නේ. මේක නිල වශයෙන් ලෝකයට හෙළි කරේ ජාත්‍යන්තර විද්වත් මණ්ඩලයක් විසින්. ඔවුන් මේ සඳහා වසර 20ක් විතර කාලයක් ගත කරා කියලා තමයි කියන්නේ. වසර මිලියන ගානකට පෙර ජීවත් වූ මේ ඩයිනෝසරයන් දැවැන්ත උරගයන් නැත්තම් බිහිසුණු උරගයා කියන යන නම තමයි මේ ඩයිනෝසර් කියලා හඳුන්වලා තියෙන්නේ. රිචඩ් ඕවන් කියන විද්‍යාඥයා තමයි මේ නම මේ සතුන්ට දාලා තියෙන්නේ. 1842 වර්ෂයේදී තමයි මේ සොයා ගැනීම කරපු මේ පොසිල විද්‍යාඥයන් මේ නමත් එක්ක ඔවුන් ගැන හොයන්න උනන්දු වෙලා තියෙන්නේ. 1842 වසරේ ඉඳලා මේ දැවැන්තයන්ගේ අස්ථි සොයාගත්තට ඔවුන් මියගියේ කොහොමද කියලා අභිරහසක් වෙලා තිබුණා. වසර මිලියන 65කට ඈත අතීතයේ පෘථිවියේ රජ කළ තියෙන මේ දැවැන්තයෝ සත්ත්ව ලෝකයේ පවා විශාලම සතුන් විදිහට තමයි සැලකලා තියෙන්නේ. අද ඔවුන්ගේ කතාව හමුවන්නේ මේ පොසිලකරණයට ලක් වෙලා තියෙන පොසිල සාක්ෂි වලින්. ඒ කියන්නේ ඔවුන් මහ පොළොවට මිහිදන් වෙලා ගිහිල්ලා ඉතුරු වෙච්ච ඔවුන්ගේ ඇටකටු ගොඩ අරගෙන ඒ වගේ කරපු පරීක්ෂණ වලින් තමයි මේ සාක්ෂි ලැබිලා තියෙන්නේ. ඒ අනුව මේ සාක්ෂි වලින් පැහැදිලි වෙන එක කාරණයක් තමයි ඔවුන් හරියටම මීට වසර මිලියන 65කට කලින් පෘථිවියෙන් සදහටම වඳ වී ගියා කියන කාරණාව. ඔවුන්ගේ මේ හදිසි අභාවය පරම්පරා ගණනාවක් තිස්සේ පොසිල විද්‍යාඥයන් ගොඩක් පුදුමයට පත් කරන්න සමත් වෙලා තියෙනවා. ඒ වගේම ඩයිනෝසරයන්ගේ මේ හදිසි වඳවීම ගැන විද්‍යාඥයන් විවිධ තර්ක ඉදිරිපත් කළා. ඔවුන් වඳ වුණේ ස්වභාවික ව්‍යසනයක් නිසාද, ලෝ පුරා පැතිරී ගිය නියගයක් හෝ වසංගතය නිසාද, නැත්නම් පෘථිවියේ සිදුවුණු වෙනස්කමක් නිසාද, කාලගුණ විපර්යාසයක් ඇති වෙලා ඩයිනෝසරයන්ට ඊට ඔරොත්තු දෙන්න නොහැකි තත්ත්වයක් උදා වුණාද? විද්‍යාඥයන් ඉදිරිපත් කළ තර්ක තමයි මේවා. සමහරුන්ගේ මතයක් වුණා කුරුල්ලන් වැනි කියන්නේ ටෙරසෝල් කියලා හඳුන්වන සත්ත්ව වර්ගය සහ සාගරයේ රජකලාලු දැවැන්ත මුහුදු උරගයන් කියලා විශාල මේ ඩයිනෝසර්ලා වගේම සත්තු జాතියක්. ඔවුන් මුහුද යන නැවුව හැම මුහුදුපත් කරන්න ඔවුන් සමත් වෙලා තියෙන
ලොකු සත්තු කොට්ටාශයක්. මේ මුහුණුවරුගයන් විනාශ වුණා කියලා හිතන්නේ ඒගොල්ලන් ගිනි කඳු පිපිරීම නිසා ලාවා ගැලීමෙන් මේ සත්තුන් විනාශ වුණා කියලා තමයි හොයාගෙන තියෙන්නේ. ඒ ජීවීන් මීට අවුරුදු මිලියන 1.5කට විතර කලින් ජීවත් වුණා කියලා තියෙන්නේ මේ වර්තමාන ඉන්දියාව සහිත ප්‍රදේශයේ. ඩයිනෝසරයන් මියදිගියේ පෘථිවියේ හැපුණු ග්‍රාහකයකින් කියලා මම කිව්වනේ කලින්. ඉතින් ඒක ලොවට හෙළි කරන්න මේ විද්‍යාඥයෝ කියලා තියෙන්නේ මේ ග්‍රාහකය කිලෝමීටර් 15ක විතර පළලක් තියෙන අවුරුදු මිලියන 65කට කලින් මෙක්සිකෝවට කඩා වැටලා තියෙනවා කියලා. ඉතින් ඒ උල්කාව වේගය යාල සඳහන් කරන්නේ වෙඩි උණ්ඩයක් මෙන් 20 ගුණයක් කියලා. ඒ වගේම මේ උල්කාව යාල ගැටීම සඳහන් කරන්නේ හිරෝෂිමාවට වැටුණු බෝම්බය වගේ බිලියන ගුණයක තරම් ශක්තියක් මේකේ තියෙන්න ඇති කියලා. ඒ වගේම මේ උල්කාව වැටීමෙන් ප්‍රතිඵල යාල හොයාගෙන තියෙන්නේ දූවිලි හා පස් අංශු වායුගෝලයට එක් වෙලා වායුගෝලයේ කාලගුණය පවා වෙනස් වීම සිද්ධ වෙනවා කියලා. ඒ වගේම ඩයිනෝසරයන් ඇතුළු මේ ලෝකෙ මිහි මත ජීවත් වුණු ජීව විශේෂයන්ගෙන් මිලියන 1කට වඩා වැඩි ප්‍රමාණයක් සදහටම අතුරුදහන් වෙලා ගිහින් තියෙනවා. ඒ වගේම චීරපායින්ට ලොව ජය ගැනීමට මග හෙළිපෙහෙළි වුණේ මේ උල්කාවත් එක්කම. ඒ වගේම මේ ග්‍රාහකය වැටුණු අවස්ථාවේදී මේ ලැබුගිනි පවා ඇති වුණා කියලා හොයාගෙන තියෙනවා. ඒ වගේම රික්ටර් මාපක 1.10ක තරම් භූකම්පන ඇති වුණා කියලා සඳහන් වෙනවා. ඒ වගේම මහා සුනාමි රැළ ඇති වුණු බවටත් එයාලා හොයාගෙන තියෙනවා. 1980 දී ලුයි ඇල්වාරේ කියන භෞතික විද්‍යාඥයා මේ කඩාවැටීම සම්බන්ධව සාක්ෂි ඉදිරිපත් කළා තියෙනවා. ඔවුන් පෘථිවියේ තැන් තැන් වලින් ලබාගත් පස් සාම්පල පොසිල පරීක්ෂා කරලා තියෙනවා. මේ පස් සාම්පල වලයි පොසිල වලයි ක්‍රිටේසියේ කියන්නේ ඩයිනෝසරයන් ජීවත් වූ යුගයේ සහ ත්‍රිතීක අවධිය ඩයිනෝසරයන් වඳ වී ගියාට පසු ඇති වුණු අවධියේ අතරමැද පස් සාම්පල ලබාගෙන මේ පස් සාම්පල වල මැටි පස් අතරේ රේඩියම් ස්තර ඇති බව අල්වාරේ සඳහන් කරලා තියෙනවා. මේ රේඩියම් කියන සංඝටක තියෙන්නේ අභ්‍යවකාශ ග්‍රාහකවල, ඒ කියන්නේ උල්කාපාතවල. ඒ අනුව මේ කඩාවැටලා තියෙන උල්කාව අඩි 100ක පමණ විස්කම්භයක් ඇති ග්‍රාහකයක්. ඒ පොළොව මට්ටමේ ඉඳලා සැතපුම් 50ක් පමණ ඉහළින් තමයි ගිනිගෙන පුපුරා ගිහිල්ලා තියෙනවා කියලා හොයාගෙන තියෙන්නේ. මේ පිපිරීම සිදු වුණේ 1908 ජූනි 30 වෙනිදා රුසියාවේ සර්බීරියානු කලාපයේ තුන්ගුස්කා ගංගාව අසල කියලා තමයි හොයාගෙන තියෙන්නේ. මේ පිපිරීම සිදු වූ ස්ථානයේ ඉඳලා වටේට සැතපුම් 9ක් විතර දුරින් පිහිටි ගස් සියල්ලම අලු වෙලා දූවිලි බවට පත් වෙලා ගිහින් තියෙනවා. ඒ වගේම සැතපුම් 25ක් දුරින් තියෙන සියලුම දේ මිය ගිහිල්ලා තියෙනවා. සතුන්, ගස්වැල් ඇතුළු සියලුම දේවල්. මේ පිපිරීම සිදු වෙලා තියෙන රුසියාවේ ඒ කියන්නේ මිනිස්සු ජීවත් වෙන්නේ නැති ප්‍රදේශයක, වනගත ප්‍රදේශයක තමයි මේ පිපිරීම සිද්ධ වෙලා තියෙන්නේ. මේ සම්බන්ධව විද්‍යාඥයන්ට හොයාගන්න පුළුවන් වෙලා තිබුණේ 1927 වර්ෂයේදී. පිපිරීමෙන් නැති වුණු මේ විශාල ආවාටය පස් පරීක්ෂා කිරීමේදී එහි රේඩියම් විශාල ප්‍රමාණ වලින් තිබුණු බව ඔවුන්ට දැනගන්න ලැබිලා තියෙනවා. ඒ වගේම 1990 දී උතුරු මෙක්සිකෝවේ යුකාටාන් අර්ධද්වීපයේ චිෂුලූප් කියන නගරයට පහළින් කිලෝමීටර් 15ක් විතර විස්කම්භයක් සහිත උල්කාපාත ආවාටයක් තියෙනවා කියලා මේ විද්‍යාඥයෝ සොයාගෙන තියෙනවා. මේ උල්කාවේ ආවාටය හමු වුණේ 1978 කියලා තමයි සඳහන් වෙන්නේ. මේ උල්කාවෙන් මේ ඩයිනෝසර්ලා ඇතුළු සියලුම ජීවීන් වඳ වෙලා ගිහිල්ලා තියෙනවනේ. ඉතින් මේ ආවාටය තමයි සාක්ෂි දරන්නේ කියලා විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා. මේ ආවාටය වසර මිලියන 65ක් තරම් පැරණි කියලා තමයි හොයාගෙන තියෙන්නේ. අනුව ඩයිනෝසරයන්ගේ මලගම සිද්ධ වෙලා තියෙන්නේ පිටසක් වලින් ආපු මේ ග්‍රාහකයක් නිසා යන තර්කයට ප්‍රබල සාක්ෂි හමු වුණා. ඩයිනෝසරයන් මැරුවේ උල්කාපාතයක්ද? ලුයි ඇල්වාරේ සඳහන් කළ අදහස් තමයි මේක. දෙවන්ත උල්කාවක් හෝ උල්කා කිහිපයක් පොළවේ ගැටීමෙන් ඩයිනෝසරයන් විනාශ වුණා කියන කාරණාව තමයි ඔහු ඉදිරිපත් කළේ. උල්කාව පොළවේ ගැටීමේදී ඇති වූ මේ පිපිරීමෙන් සියලුම ජීවීන් අලු දූවිලි බාට හැරෙන්නේ නැති කියලා දූවිලි වලාව වායුගෝලයේ වසා ගන්න නැති කියලා ඔවුන් කියනවා. වායුගෝලයේ දූවිලි තට්ටු වලින් වසී ගියාට පස්සේ පොළවට වැටෙන හිරු එළිය වසර ගණනාවක් තිස්සේ නොලැබී ගිහින් තියෙනවා.
පෘථිවිය අඳුරු වෙලා තියෙනවා. සීතල වෙන්න පටන් ගන්න තියෙනවා. උල්කාපාතේ වැටිලා විනාශ නොවුන සත්තු පෘථිවිය සීතල වෙන්න පටන් ගත්තට පස්සේ ටිකෙන් ටික මැරෙන්න පටන් ගත්තා. මේ දූවිලි තට්ටු කෙමෙන් කෙමෙන් නැතිලා ගියාට පස්සේ තමයි ඒවා මැටි සමග පොළවේ ස්තරයක් විදිහට නිර්මාණය වුණේ. ඒ තල් වාරය කියන්නේ මේ ඉකුත් සතිය වෙනකම්ම හරියට ඒක ඒ ගැන විශ්වාස කළේ නැහැ කියලා මේ ප්‍රතික්ෂේප නොකළ හැකි අදහසක් හැටියට විතරයි සැලකුවේ. මං කලින් කිව්වනේ අර කිලෝමීටර් 15ක විශ්කම්භයක් තියෙන උල්කාවක් පොළවේ ගැටුණාට පස්සේ අර හිරෝෂිමා වට දැම්පු බෝම්බ පරමාණු බෝම්බය වගේ බෝම්බ මිලියනයක් පුපුරා ගියාක් මෙන් ව්‍යසනයක් සිද්ධ වුණා කියලා සාක්ෂි හොයාගත්තා කියලා. මේක අන්තර්ජාතික විද්‍යාඥ මණ්ඩලය මේ වන විට ඒකමතිකව පිළිගෙන තියෙනවා. ඔවුන් කියන්නේ යුකාටාන් අර්ධද්වීපයේ චිෂුලූප් නගරයට පහළින් ඇති මේ උල්කා ආවාටය එම ග්‍රාහක වැටීමෙන් නැති වූවක් යයි විශ්වාස කරනවා කියලා. මේ ග්‍රාහකයේ පෘථිවිය ගැටීම නිසා පෘථිවිය රජ කළ ඩයිනෝසරයන් වඳ වී ගිහිල්ලා තියෙනවා කියලත් ඒ නිසා ශීරපායින් ලෝකුරා ව්‍යාප්තව ගිය බවත් පරිණාමයේ ප්‍රතිඵලයක් විදිහට මනුෂ්‍යයන් ලෝකේ ප්‍රබලතම සත්ව වර්ගයේ වුණ බවත් මේ විද්‍යාඥයන් 41 දෙනෙකුගෙන් සමන්විත අන්තර්ජාතික විද්වත් මණ්ඩලය මතක් කරලා දෙනවා. ඉතින් මේ සාක්ෂි තමයි මේ ඩයිනෝසරයන් පොළවෙන් වඳ වුණු අන්දම හෙළි කරන්න ඉදිරිපත් වෙලා තියෙන සාක්ෂි. ඉතින් අපි ඉදිරි වීඩියෝ වලින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ඩයිනෝසර්ලා ගැන තවත් අපූර්ව විස්තර. ඉතින් අද මේ විස්තර මම ඔයාලට ගෙනාවේ AFP පුවත් සහ ටයිම්ස් සංග්‍රහ මගින් ප්‍රකාශයට පත් කරලා තියෙන Exploring the Unexplained, the World's Great Marvels, Mysteries and Myths කියන ග්‍රන්ථය හරහා. ඉතින් ඉදිරි සතිවලදී අපි තවත් මේ වගේම අලුත් තොරතුරු අරන් ඔයාලත් එක්ක එකතු වෙන බලාපොරොත්තු වෙන ගමන් ඉතින් අදට අපි සමුගන්නවා. ඔයාලට සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න. කොරෝනා ගැන අමතක කරන්න එපා. සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න. අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.